ආයිබෝන් කියලා පිළිගන්නවා යාළුවෝ සියලු දෙනාම අද තරංග බෝ YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ Microsoft Excel භාවිතා කිරීමේදී කොහොමද format painter කියන පහසුකම භාවිතා කරන්න කියලා. මීට කලින් මම දැනට වීඩියෝ දෙකක් කරලා තියෙනවා. එම වීඩියෝ දෙකේ link පහළ description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයා Excel මුලින්ම ඉගෙන ගන්න කෙනෙක් නම් මේ වීඩියෝ දෙකත් බලන්න කියලා ආරාධනා කරන ගමන් අපි යමු අද වීඩියෝවට. ඉතින් මම ඔයාලට මේ format painter කියන පහසුකම Microsoft Excel භාවිත කිරීමේදී භාවිත කරන්නේ කොහොමද කියලා කියලා දෙන්න මේ වගේ දත්ත ටික Excel sheet එකේ ඇතුළත් කරගෙන තියෙනවා. මේ Microsoft Excel worksheet එකක දත්ත ඇතුළත් කිරීමේදී ඒ හැම දත්තයක්ම මේ Excel sheet එකේ නිරූපණය කරන format එකක් තියෙනවා. ඒ කියන්නේ දත්ත ඇතුළත් වෙලා තියෙන්නේ කුමන ආකාරයෙන්ද කියන එක. උදාහරණයක් විදියට අපි මේ Excel sheet එකේ මේ විදියට දසදහස type කරගන්නවා. ඉතින් මේ විදියට අපි type කරගත්ත දසදහස general කියන format එකෙන් තමයි මේ cell එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේ cell එක මත click කරලා home tab එකේ number format කියන option එකට ගියාම එතනින් මේ වගේ menu එකක් අපිට දැක ගන්න පුළුවන්. ඉතින් මේ menu එකේ තියෙන විදිහට අපිට කැමති ආකාරයකට කැමති format එකකට අපේ Excel sheet එකට දත්ත ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදියට දසදහස දැන් ඇතුළත් වෙලා තියෙන general කියන format එකකින් ඉතින් අපි ඒක මේ විදිහට number කියන format එක select කරාම අපිට දැක ගන්න පුළුවන් මේ දසදහස කියන අංකය මේ විදිහට වෙනස් වෙනවා. ඉතින් දැන් මේ දසදහස number කියන format එකෙන් තමයි තියෙන්නේ. නැවතත් මේ දසදහස මත ක්ලික් කරලා මේ විදිහට අපි currency කියන format එක දීලා බලමු. ඉතින් එතකොට ඔයාලට දැක ගන්න පුළුවන් මේ දසදහස ඩොලර් දසදහසක් විදිහට මෙතනින් පෙන්වනවා. ඉතින් ඒ වගේ උදාහරණ කිහිපයක් මම මෙතන මේ type කරගෙන තියෙනවා. ඉතින් මේ දසදහස විවිධ format වලින් මේ විදිහට දක්වලා තියෙනවා. ඉතින් මුලින්ම මේ දසදහස මම general කියන format එකෙන් මෙතන type කරගෙන තියෙනවා. ඊළඟට number කියන format එකෙන් type කරගෙන තියෙනවා. ඊළඟට currency කියන type එකෙන් මේ විදිහට type කරගෙන තියෙනවා. ඒ වගේම accounting කියන format එකෙන් type කරගෙන තියෙනවා. ඒ වගේම short date, long date, time, percentage වගේ format කිහිපයකින්ම මම මෙතන මේක type කරගෙන තියෙනවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන format painter කියන මේ පහසුකම ඔයාලට භාවිත කරන්න වෙන්නේ කොහොමද කියලා මම දැන් කියලා දෙන්නම්. ඔයා හිතන්න මේ number කියන format එකෙන් තියෙන මේ දත්තේ වගේම ඉතුරු දත්ත ටිකත් මේ number කියන format එකට ඔයාට හරව ගන්න ඕනේ කියලා. ඉතින් මේ වගේ අවස්ථාවලදී ඔයාට මේ format painter කියන පහසුකම භාවිත කරලා පහසුවෙන්ම අනිත් දත්ත ටික ඔයාට අවශ්‍ය කරන format එකට පරිවර්තනය කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ඔයාලට පෙන්නන්නම් format painter භාවිත කරලා කොහොමද මේ පහළ තියෙන දත්ත ටික ඔයාට අවශ්‍ය format එකට හරවගන්නේ කියලා. මුලින්ම ඔයාට අවශ්‍ය format එක යටතේ දත්ත ඇතුළත් කරලා තියෙන cell එක select කරන්න. ඉතින් මම මේ විදිහට මේ number කියන format එක යටතේ ඇතුළත් කරලා තියෙන මේ දසදහස මේ විදිහට select කරනවා. ඊළඟට home tab එකේ format painter කියන මේ option එක මත click කරනවා. ඊට පස්සේ අපිට මේ number කියන format එකට convert කරගන්න අවශ්‍ය දත්ත ටික මේ විදිහට select කරගන්නවා. එතකොට මේ විදිහට ඔයා මුලින්ම තෝරගත්ත number කියන format එක යටතේ number කියන format එකට පහළ තිබිච්ච දත්ත ටික මේ විදිහට වෙනස් වෙනවා. අපි බලමු මේ number කියන format එකේ යටතේ වගේම
මේ කරන්සි කියන ෆෝමැට් එක යටතේ පහළ තියෙන தත්ත ටික කොහොමද හරවගන්නේ කියලා. ඉතින් මම කලින් වගේම කරන්සි කියන ෆෝමැට් එක යටතේ මේ ඇතුළත් කරලා තියෙන දසදහස මත ක්ලික් කරලා හෝම් ටැබ් එකේ ෆෝමැට් පේන්ටර් කියන මේ ඔප්ෂන් එක මත ක්ලික් කරනවා. ඊට පස්සේ කලින් වගේම අපිට මේ කරන්සි කියන ෆෝමැට් එකට හරව ගන්න ඕනේ දත්ත ටික මේ විදිහට සිලෙක්ට් කරනවා. එතකොට ඔයාලට දැක ගන්න පුළුවන් ඒ දත්ත ටික කරන්සි කියන ෆෝමැට් එකට සකස් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට දත්ත විශාල ප්‍රමාණයක් වුණා පහසුවෙන්ම ඔයාලට අවශ්‍ය කරන ෆෝමැට් එකට සකස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අද ඔයාලට කියලා දුන්න ෆෝමැට් පේන්ටර් භාවිත කරන ආකාරය ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා මම හිතනවා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් හැමෝටම.